දින 31ක් තියෙන මාසයක අඟහරුවාද බදාද බ්‍රහස්පතින්දා දින 5 බැගින් තියෙනවලු. ඒ මාසේ 24 වෙනිදා කවදද කියලා අහනවා. ඉතින් චූටි අපි ඉගෙනගෙන තියෙනවා පුතේ දින 31ක් තියෙන මාසයක 5 ගානේ ඉන්නවා පළවෙනිදා දෙවෙනිදා තුන්වෙනිදා කියන දවස්. දින 30ක් තියෙන මාසයක 5 ගානේ ඉන්නවා පළවෙනිදා දෙවෙනිදා කියන දවස්. දින 29ක් තියෙන මාසයක 5 ගානේ ඉන්නවා පළවෙනිදා කියන දවස්. අපි මේ ගැන ඉගෙනගෙන තියෙනවනේ කලින් YouTube එකෙත් මගේ channel එකේම තියෙනවා මේ ගැන පැහැදිලි කරන videos. එහෙනම් ඒ සංකල්පෙන් තමයි අපි මේ ගාන හදන්නේ. එහෙනම් දින 31ක් තියෙන මාසයක අඟහරුවාද බදාද බ්‍රහස්පතින්දා දින 5 ගානේ තියෙනවා කියන්නේ පුතේ. මේ මාසයේ පළවෙනිදා තමයි අඟහරුවාද, දෙවෙනිදා තමයි බදාද, තුන්වෙනිදා බ්‍රහස්පතින්දා. එහෙනම් අපි එච්චර දුරට යන්න ඕනේ නැහැ, වෙලා විතර කරගන්න අඟහරුවාදාවල් ටික හදාගමු. අඟහරුවාද පළවෙනිදා නම් 8 15 22 29 විදිහට අඟහරුවාදවල් ටික මම ලියාගත්තා. අපෙන් අහන්නේ 24 කවද්ද කියලා. 22 කියන්නේ අඟහරුවාදා නම් 23 බදාදා, 24 පිළිතුර විදිහට බ්‍රහස්පතින්දා ලැබෙනවා.